ලෝකයේ මුලින්ම මුද්‍රණය කළේ මොකක් කියලාද හිතෙන්නේ? මුද්‍රණ යන්ත්‍රයක් මුලින්ම සොයාගත්තේ ජර්මනියේ ජොහන්නෙස් ගුටෙන්බර්ග් නිසා මොකක් හරි ජර්මන් පොතක් තමයි මුලින්ම මුද්‍රණය කරන්න ඇත්තේ කියලා බොහෝ දිනෙකට සිතෙන්න පුළුවන්. නමුත් ඇත්ත කතාව ඒක නෙවෙයි. ලෝකයේ මුලින්ම මුද්‍රණය කළේ මොකක්ද කියන එක හොයාගෙන යද්දී හමු වෙන්නේ වෙන මොනවත් දෙයක් නෙවෙයි බෞද්ධ සූත්‍රයක්. ඒ තමයි වජ්ර සූත්‍රය. වජ්ර කියන්නේ දියමන්ති වලට කියන තවත් නමක්. දියමන්ති තමයි මේ ලෝකයේ තියෙන ඉතා ශක්තිමත්ම පාෂාණය. බුදුන් වහන්සේගේ ප්‍රඥාව දියමන්ති තරම් ප්‍රබල බව පෙන්වන්නට තමයි මේ සූත්‍රයට මේ නම යොදාගෙන තිබෙන්නේ. බුදුන් වහන්සේ විසින් සුභාති කියන භික්ෂූන් වහන්සේ සමග කරන ලද කතාබහක් වජ්‍ර සූත්‍රය ලෙස ලියවුණු බව පැවසෙනවා. ඓතිහාසික ලියකියවිලි මගින් පෙන්눔 කරන්නේ අසංග සහ වාසුබන්දු කියන භික්ෂූන් වහන්සේලා විසින් ක්‍රිස්තු වර්ෂ 2-5 අතර සමයේ වජ්‍ර සූත්‍රය ලියා තබන්නට ඇති බවයි. වජ්‍ර සූත්‍රය අයිති වෙන්නේ මහායාන බුදුදහමටයි. මහායාන බුදුදහම තියෙන්නේ චීනය, ජපානය වැනි රටවලයි. අපේ රටේ තියෙන ථේරවාදී බුදුදහම නිසා බොහෝ දෙනෙක් වජ්‍ර සූත්‍රය ගැන අහලා නැති වෙන්න පුළුවන්. කොහොම වුණත් මහායාන බුදුදහමේ ඉතා වැදගත් බලසම්පන්න සූත්‍රයක් ලෙසයි මේ සැලකෙන්නේ. වචන 6000කින් පමණ සමන්විත වජ්‍ර සූත්‍රය මුලින්ම ලියවී ඇත්තේ සංස්කෘත භාෂාවෙන්. ක්‍රිස්තු වර්ෂ 401 දී පමණ කුමාරජීව කියන භික්ෂුන් වහන්සේ විසින් මේ චීන භාෂාවට පරිවර්තනය කෙරුණා. අද වගේ දියුණු මුද්‍රණ තාක්ෂණයක් නැති ඒ තරම් ඈත අතීතයක වජ්‍ර සූත්‍රය මුද්‍රණය කළේ කොහොමද කියන එක ඔබට හිතා ගන්න බැරුව ඇති. චීනයේ විහාරස්ථානවල සිටි භික්ෂුන් වහන්සේලා කළේ වජ්‍ර සූත්‍රය කඩදාසි මත මුද්‍රණය කරන්නට පුළුවන් ආකාරයට ලී වලින් අච්චු හදපු එකයි. රබර් වලින් හදපු සීල් ඔබ දැකලා ඇති. ඒ සීල් එක තීන්තවල ඔබලා අරගෙන තමයි සීල් ගහන්නේ. ඉතින් ඒ සීල් වල ආකාරයට විශාලව හදපු අච්චු වල තීන්තාලේප කරලා ඒ මත කඩදාසි තබා තද කරලා ඒ කඩදාසි මත මුද්‍රණය කිරීම සිද්ධ වුණා. සේදමාවතේ උතුර සහ දකුණ සම්බන්ධ වන ස්ථානයේ ඩුන්හුවාන් ප්‍රදේශයට සමීපව කඳුකර ප්‍රපාතයක ගුහා 492ක් තිබෙනවා. මේවා හැඳින්වෙන්නේ දහසක් බුදුන්ගේ ගුහා නමින්. අද මේ කොටස අයිති වෙන්නේ වයඹදිග චීනයට. මේ ගුහා කිසිම කෙනෙකුට ඇතුල් වෙන්න නොහැකි විදිහට මුද්‍රා තබා තිබුණා. ඒට හේතුව අතිශයම වටිනා බෞද්ධ ලිපි ලේඛන සංරක්ෂණය කළ බෞද්ධ මධ්‍යස්ථානයක් මේ ගුහාවල පිහිටුවා තිබුණ නිසායි. කොහොම වුණත් වං යුවාන් ලූ කියන භික්ෂුව මේ මුද්‍රා තිබූ ගුහාවලට ඇතුල් වන රහසිගත දොරක් සොයාගත්තා. ඒ ගුහාවල තිබුණු දහස් ගණන් බෞද්ධ සූත්‍ර, සිතුවම් සහ තවත් ලියකියවිලි මේ භික්ෂුවට දකින්නට ලැබුණා. වජ්‍ර සූත්‍රයේ තිබුණෙත් මෙතන. මේ භික්ෂුව ඉංග්‍රීසි ජාතික දේශ ගවේෂකයෙකු සර් ඕරෙල් ස්ටේන්ට 1907 වසරේදී වජ්‍ර සූත්‍රයේද ඇතුළුව වටිනා කෘති 40000ක් පමණ ඉතා සුළු මුදලකට විකුණා දැමුවා. ඒවා අවසානයේ නතර වුණේ බ්‍රිතාන්‍ය කෞතුකාගාරයෙන්. ලෝ මුලින්ම මුද්‍රණය කරන ලද ලියවිල්ල යනුවෙන් නම් කොට අඩි 16කින් යුක්ත වජ්‍ර සූත්‍රය අදත් මෙහි ප්‍රදර්ශනයට ලබා තිබෙනවා.